හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා Speedup YouTube channel එකට. අදත් තවත් අලුත් වීඩියෝ එකක් කරන් ඉවිල්ලා තියෙනවා. ඉතින් මම අද වීඩියෝ එක කතා කරනවා ඔයගොල්ලෝ PC එක කොහොමද තියෙනවට වඩා ස්පීඩ් කරගන්න කියලා. ඉතින් මම මේ සම්බන්ධ වීඩියෝස් කීපයක් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝස් බලගෙන යගියවත් තියෙනවා මම පහළ description එකෙන් ඒ links දාලා තියන්නම්. ඔයාගේ PC එකේ වීඩියෝස් බලලා ස්පීඩ් කරගැනීමේ කියවත් වෙනවා. ඉතින් මම අද වීඩියෝ එක කතා කරනවා තවත් ක්‍රමයක්. ඔයාගේ PC එක කොහොමද ස්පීඩ් කරගන්න කියලා. ඉතින් මම අද කතා කරන්නේ ඔයගොල්ලෝ පරිගණක තියෙන සියලුම ටෙම්පරරි ෆයිල්ස් අපිට අනවශ්‍ය ෆයිල්ස් ඩොකියුමන්ට් අනවශ්‍ය ඔය සියලුම දේ ඩිලීට් කරලා පරිගණකයේ ස්පීඩ් එක යම් තාක්ෂණයකට වැඩි කරගන්න ඕනේ කියලා කතා කරනවා. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. හොඳයි අපි අද වීඩියෝ එකට යමු. හොඳයි ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ මේ Windows key එකයි R key එකයි press කරලා run එක ගන්න ඕන. run එක ගත්තට පස්සේ ඔයාලට බලන්න percentage mark එකයි TEMP කියලා type කරලා percentage mark එක ගන්න. percentage mark එක ගැහුවා TEMP කියලා ගහලා ආයෙත් percentage mark එක ගහලා ඕකේ click කරන්න. ඔක click කරලා ඊට පස්සේ PC එකේ තියෙන සියලුම temporary files මෙහාට බලාගෙන මේ කියවත් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් දැන් මගේ නම් තියෙන්නේ තම සුළු ප්‍රමාණය. සමහර කට්ටියගේ මේක ඉතා විශාල ප්‍රමාණ ෆයිල් ප්‍රමාණයක් GB ගණන් වල ෆයිල් ප්‍රමාණයක් තියෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේක select all කරලා delete කරගන්න. හොඳයි මේ විදිහට මගේ ෆයිල් ටික delete වෙනවා. ඉතින් මෙතන සමහර ෆයිල් delete වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වෙලාවට ඔයාලට පුළුවන් මේක skip කරලා හරි cancel කරලා හරි දාන්න. ඉතින් මේ විදිහට කළත් ඔයාගේ මේ පරිගණකය යම් තාදුරට ස්පීඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක වීඩියෝ like එකක් දාන්න. ඒ වගේ තමයි දැනගන්න දෙයක් තියෙනවා පාලින් කමෙන්ට් එකක් දාන්න කියලා ඉල්ලනවා. ඒ වගේ තමයි වීඩියෝ වැදගත් වෙයි කියලා ඉතින් යාළුවෙක් ඉන්නවනේ යාළුවට share කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේ අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් මම අද මේ වීඩියෝ නවත්තනවා. ඔයගොල්ලෝ සියලු දෙනාට සුබ දවසක්.